ගායිස්, කොහොමද ඉතින් අද මම ඔයගොල්ලන්ට ගෙනල්ලා කලින් වීඩියෝ කිව්වා වගේම මගේ මේ මෙන්න මේ මාළු ටැංකිය අස් කරන වීඩියෝ එක. හරි ඉතින් වැඩි කතා නැතුව අපි ආ වීඩියෝ එකට. අන් මුලින්ම පේනවා ඇති මාළු ටැංකියේ තත්ත්වය. හරි මේ මං ඔක්සිජන් එක ඔෆ් කරලා ඔය පැලියකුත් දාලා තිනවා. ඒක එහෙම අයින් කරලා ඔයාලට මං වීඩියෝ එක ගන්නම්. හරි මං ගහ එහෙම අයින් කරගත්තා. එන්න මේ බාල්දිය තමයි මේ මාළු ටික දැන් දාගන්න ඕනේ. හරි ඉතින් අපි මං මාළු ටික දාගන්න වීඩියෝ එකෙන් ඔයාලට ගන්න. හරි ඉතින් මං වතුර ටිකක් අඩු කරගත්තා මේ බාල්දියට. හරි ඉතින් මං දැන් මාළු ටික අල්ලගන්න තමයි යන්නේ. ඉතින් අපි දැන් බලමු. හරි ඉතින් මාළු ටික අල්ලගන්න තමයි යන්නේ. අපි දැන් බලමු මාළු ටික. ඔයගොල්ලන්ට පේනවා ඇති. දැන් එයාලා මට පොඩ්ඩක් හීලෑ වෙලා ඉන්නේ. හීලෑ වෙලා කියන්නේ මේ ටැංකිය අස් කරද්දීම දැන් එච්චර දඟලන්නේ නෑ. කලින් මේ ගෙන ආපු දවස්වල එහෙම නම් මේ ඔයාලට පේන්න ඇති කෑම එහෙම තියෙනවා. මේ දැන් ගලුවා හරිද? දැන් එච්චර දඟලන්නේ නෑ. ඒ දැන් එක දවසක් මගේ අතින් පැන්නත් එක්ක පොඩ්ඩක් දඟලනවා. හරි තුන් දෙනාම අල්ලගත්තා. හරි. දැන් තියෙන්නේ මේ ටැංකියේ තියෙන වතුර ටික ඔක්කොම ටික අයින් කරලා ටැංකිය හෝදන්න. ඉතින් අපි ඒක බලමු. හරි මං වතුර ඔක්කොම අයින් කරන් හේදුවා. ඒ වටේ තියෙන ඒව නම් මේ එළුවට යන්නේ නැහැ. හරි. හරි ඉතින් මං වතුර පුරවලා මාළු දාන වීඩියෝ එකෙන් යනවා. හරි ඉතින් ඔයාලට පෙන්නන්න පොඩි දෙයක් තියෙනවා. මට මේ මාළු දෙන්නෙක් හම්බුණා. හරි අපි දැන් බලමු මේ මොනුන්ද කියලා. දෙන්න ඉන්නේ මෙන්න මේකේ. හරිද? මුන් මේ නිල් ප්ලේට් දෙන්නෙක්. හරිද? ඔයාලට පේනවද ඔය නිල් පාටට යන්නේ ඔය? ඉන්න ඔයාලට අල්ලලා ඔය ඉන්නේ. ආන් ඉන්නවා. ඔය ඉන්නේ. දෙන්නෙක් ඉන්නවා. අනිත් එක ඔය ඔතන අස් ඉන්නේ. ඉන්නේ. ඔය ඉන්නේ. අනිත් එක ඔතන ඉන්නේ මෙන්න මෙතන. ඔන්න ඔතන. ඔය ඉන්නේ. හරි ඉතින් මම ටැංකියට වතුර ටිකක් පිරවුවා. හරි ඉතුරු වතුර ටිකත් පුරවලා මාළු දාන වීඩියෝ එකෙන් හම්බෙමු. හරි මං වතුර ඔක්කොම ටික පුරව ගත්තා. වතුර පේනවා ඇති හොඳට තියෙනවා. හරි අපි දැන් මාළු ටික දාමු. හරි මුලින්ම මං ඔක්සිජන් එක දාගත්තා. පේනවා ඇති. හරි අපි දැන් මාළු ටික දාගමු. එක්කෙනෙක් දාගත්තා. හරි තව එක්කෙනෙක් අල්ලගත්තා. ඔව් එයා පැන්න වතුරටම. හරි ඉතින් අද මං ඔයගොල්ලන්ට ගෙනාවේ මේ ටැංකිය අස් කරන වීඩියෝ එක. හරි ඉතින් ඔයාලට පේනවා ඉතින් මාළුවෝ තුන් දෙනා ඉන්නවා ලස්සනට. හරි ඉතින් අදට මං ගිහිල්ලා එන්නම්. තවත් දවසක තවත් ලස්සන අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුවෙන් ඔයාලට සුබ දවසක්.